සුබ දවසක් හැමදෙනාටම. ඉතින් දවසින් දවස අලුත් වෙන තාක්ෂණ ලෝකයේ අලුත් තොරතුරු හොයාගෙන දුසි බ්‍රෝ YouTube channel එකත් එක්ක ඔයාලා එකතුලා ඉන්නේ. අද දුසි බ්‍රෝ YouTube channel එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන මීට කලින් මම කතා කරපු ඔන්ලයින් සල්ලි හොයන ක්‍රමයක් ගැන තමයි මම මීට කලින් මේ වීඩියෝ එක දාලා තියෙනවා. ඒ තමයි high PTC ගැන. ඉතින් PTC ගැන මම මීට කලින් ඔයාලට මතක ඇති රෙජිස්ටර් වෙන්නේ කොහොමද සහ මේකේ මුදල් earn කරන්න කියන එක මම වීඩියෝ එකක් මෙන්න මේ වීඩියෝ එකෙන් දාලා තියෙන සාක්ෂි සහිතව විනාඩි 5න් බැංකුවටම සල්ලි කියලා. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේ සමහර ගොඩක් අය තාමත් මගෙන් ප්‍රශ්න අහනවා සහ මේ සයිඩ් එකේ අලුතෙන් අප්ඩේට් වගේක් ආවා. ඉතින් ඒකයි ඒ විස්තර ටිකයි සහ ඔයාලා අහපු ප්‍රශ්න වලටයි සම්පූර්ණ උත්තරයක් විදිහට high PTC එකේ තව වීඩියෝ එකක් කරන්න කියලා මම හිතුවා. ඒකින්ද තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් high PTC එකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියන එක මම කලින් වීඩියෝ එකේ දාලා දෙනවා. මම ඒ රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියන එකේ වීඩියෝ එකත් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින් ලින්ක් එක දාන්නම්. ඒකෙදි ඔයා බලන්න රෙජිස්ටර් වෙන්නේ කොහොමද සහ ඒකේ වැඩ ටික කරගෙන යන්නේ කොහොමද කියන එක. සහ ඒකේ තියෙනවා මේකෙන් මම විත්ඩ්‍රෝල් එකක් ගන්න විදියම සහ සම්පූර්ණ විස්තරයක්. ඉතින් ඒකේ තියෙන පරණ මම ඒ දවස්වල හදපු IPTC වෙබ්සයිට් එක. ඉතින් දැන් අලුතෙන් ආයේ වෙබ්සයිට් එකේ පොඩි වෙනස්කම් වගේ සිදු කරලා තියෙනවා ළඟ වෙබ්සයිට් එකේ. ඉතින් ඒ මොනවද සහ අලුතෙන් එකතු වුණු අප්ඩේට් එකත් එක්ක ඒ වෙබ්සයිට් එකේ වැඩ කරගෙන යන්නේ කොහොමද සහ අහපු ප්‍රශ්න වලට සම්පූර්ණ උත්තරات එක්ක IPTC එකේ අවසාන වීඩියෝ එක විදිහට මම සම්පූර්ණම ඔයාලගේ ප්‍රශ්න වලට උත්තරات එක්ක මේ වීඩියෝ එක කරන්න කියලා හිතුවේ. ඉතින් යමු ටක් ගාලා වීඩියෝ එකට. ඉතින් මම මේ IPTC එකේ රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ වගේම පළවෙනි වීඩියෝ එකේ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. දෙකම බලන්න. යමු ටක් ගාලා වීඩියෝ එක. ඉතින් පළලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක ක්ලික් කරපුවම මේ විදිහට තමයි IPTC ලාගේ වෙබ්සයිට් එක පෙන්වන්නේ. ඔයාලට මතක ඇති මගේ පළවෙනි වීඩියෝ එකේ IPTC ලා මේ විදිහට නෙමෙයි පෙන්වුවේ. දැන් පෙන්වන්නේ මෙන්න මේ විදිහට IPTC වෙබ්සයිට් එක. එයාලගේ අලුත් අප්ඩේට් එකත් එක්ක. ඉතින් මම මුලින්ම පෙන්වන්නම් මේකේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියන එක මම පොඩි හැඳින්වීමක් කරන්න. මොකද පරණ වීඩියෝ එකේ විදිහේ සහ අලුත් අප්ඩේට් එකේ වෙනසක් හින්දා මම පෙන්වන්න. මෙන්න මේකේ උඩ මෙතන තියෙන ඉරි කැලි තුනක්. මෙන්න මේ ඉරි කැලි තුනට යන්න. ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන යටින්ම තියෙනවා ලොගින් සහ ඊට යටින් රෙජිස්ටර් කියලා. මෙන්න මේ රෙජිස්ටර් කියන ඔයාලා රෙජිස්ටර් එක දුන්නාට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් ඔන්ලයින් වෙබ්සයිට් එකක් කරහා ඔන්ලයින් වැඩ කරනකොට දෙන්න තියෙන ඩීටේල්ස් ටික ලේසිම පොඩි විස්තර ටිකක් මෙතන දෙන්න තියෙන්නේ. මම පොඩි හැඳින්වීමක් කරන්න. මේකේ ෆුල් නේම් එක උඩින්ම දෙන්න. ඊට පස්සේ ඔයා වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. ඒ ඊමේල් confirm email address එක යටතේ ආපහු මෙතෙන්ට ලබා දෙන්න. ඊට පස්සේ user name එකට ඔයාගේ නමේ කෙටි නමක් දෙන්න. මුළු නමම නෙමෙයි කෙටි නමක්. ඔයාගේ නමේ කොටසක් එක්ක සාමාන්‍යයෙන් අංක කීයකුත් දෙනවා නම් හොඳයි. ඊට පස්සේ password එකක් හරි password එකක් දීලා ඒ confirm password එක ඇතුලේ ඒ password එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ captcha code එකේ මේ ඉංග්‍රීසි capital අකුරු ටික ඒ ටික මෙතන ඔයා type කරලා මෙතන කොටුවේ ඇතුලේ tick එක දාලා මෙන්න මෙතනින් register කියලා දෙන්න. මේ විදිහට තමයි රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. මේ විදිහට රෙජිස්ටර් වුණාට පස්සේ ඔයා සාර්ථක විදිහට IPTC වෙබ්සයිට් අඩවියේ රෙජිස්ටර් වෙනවා. ඒ වගේ තමයි විචාරණයක් කියන්න ඕනාලට මෙතනදී. ඒ තමයි ඔයාලා මේ account දෙකක් හදනවා නම් මේ වෙබ්සයිට් එකේ, ඒ කියන්නේ IPTC එකේ ගොඩක් මගෙන් අහපු ප්‍රශ්න වලට උත්තර තමයි මම මේ කියන්නේ. ඔයාලා account දෙකක් හදනවා නම් අනිවාර්යයෙන්ම phone දෙකකින් හරි ලැප් දෙකකින් හරි ඔයා device දෙකකින් වගේම internet connection දෙකකින් උත් හදන්න ඕනේ. ඒ කියන්නේ එකම internet connection එකෙන් account දෙකක් use කරන්න එපා. අනිවාර්යයෙන්ම account දෙකම අයින් වෙනවා. ඒකින්ද මතක ඇතුව phone දෙකකින් account දෙකක් හදනවා නම් ඒ වගේම තමයි internet connection දෙක, ඒ කියන්නේ SIM දෙකකින් අනිවාර්යයෙන්ම යන්න. එකම internet connection එකෙන් යන්නත් එපා. හොඳට මතක තියාගන්න. ඔයාලා මෙතන වරද්ද ගන්න තැනක්. එහෙම වුණොත් ඔයාලගේ account දෙකම අයින් වෙලා යනවා. ඒ වගේම තමයි account දෙකක් කරනවා නම් අනිවාර්යයෙන්ම withdrawal එක ගද්දි bank account දෙකක් දෙන්න. එකම බැංකුව account දෙකටම දෙන්න යන්නත් එපා. එහෙම වුණොත් ඒකත් ලොකු ගැටලුවක්. ඒකින්ද හොඳට මතක තියාගන්න internet connection දෙකයි use කරන phone දෙකයි වගේම account දෙකකින් withdrawal එක ගන්න. මේක හොඳට පැහැදිලිව මතක තියාගන්න. ඉතින් මේ ටිකත් මතක කරගන්න. ඊට කරන්න තියෙන්නේ මෙතන register දීලා register button එක දුන්නාට පස්සේ ඔයා මෙතන උඩින් තියෙන login එකේ මෙතන user name එකයි password එක දීලා මේකට login වෙන්න. මම දැන් කලින් මේකේ login වෙන හින්දා මම යන්න ඇතුළට login අපි බලමු ඇතුලේ කොහොමද මේකේ අලුත් update වෙබ්සයිට් එකේ වෙනස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට login bar එකේ login දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ user name එකයි password එකයි පෙන්නන. ඒ වගේම තමයි අතන තිබ්බා වගේ ඉංග්‍රීසි capital අකුරු ටිකක් පෙන්නනවා මෙතන. ඒ ටික මෙතන type කරන්න තියෙන්නේ. type කරලා ඔයාලට
බටන් එක යටින් දෙන්න තියෙන්නේ. මේ විදිහට තමයි ලොගින් වෙන්න තියෙන්නේ රෙජිස්ටර් වුණාට පස්සේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙලා ඔයාලා ඔයාගේ account එකට අරගෙන යයි. මේකේ මගේ කලින් වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. ඒකේ මම පැහැදිලි කරලම රෙජිස්ටර් වෙන විදිහ කියලා තියෙන හින්දා මම මේකේ ආපහු එක කියන්නේ. ඊට පස්සේ අලුත් ඔයා ලොගින් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි දැන් ඔයාලට පෙන්නන්නේ. කලින් විදිහට නෙමෙයි. ඔයාලගේ අලුත් අප්ඩේට් එකත් එක්ක අලුත් විදිහට වෙනස් විදිහට තමයි ඔයාලගේ account එක පෙන්නන්නේ. මෙන්න මේ විදිහට තමයි IPTC එක පෙන්නන්නේ. ඔයාලට මුලින්ම මම පෙන්නන්න ඔයාලට පේනවා මෙතන payment මම ඩොලර් 22ක් මේ වෙනකොට අරගෙන තියෙනවා. ඒ වගේ තමයි දැනට ඩොලර් 4යි ගාණක් මගේ බැලන්ස් එකක් තියෙනවා. මම මේක දැන් ගන්නෙ නෑ. ඊළඟට තමයි මම මේකේ withdrawal history එකට ගියොත් එහෙම මෙන්න මෙතන තියෙන ඔයාලට පෙන්නනවා මම මේ ගත්ත මුදල් වල ඩොලර් ගාණ ඩොලර් 5 ඩොලර් 2 ඩොලර් 3 මේ විදිහට ඩොලර් 7 මේ විදිහට මේ වෙනකොට අරගෙන තියෙනවා මම. ඉතින් මගේ withdrawal history එක කියන්නේ මේක ගෙවන වගේම හොඳට මතක තියාගන්න මේක දවසක් ඇතුළත අනිවාර්යෙන් ගෙවන. ඒ කියන්නේ පැය 24ක් ඇතුළත අනිවාර්යයෙන් වාගේ බැංක් එකට වැටෙනවා මේ IPTC එකේ වෙබ්සයිට් එකේ මුදල්. ඉතින් ඒ තරම් මේ වෙබ්සයිට් එක හරිම ස්පීඩ්. මම පටන් ගත්ත දවසේ ඉඳන් අනිවාර්යයෙන්ම මට පැය 24ක් යන්නත් කලින් මේ තියෙන හැම මුදලක්ම වැටිලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ ක්‍රියා කරගෙන මුදල් earn කරන්න පුළුවන්, free earn කරන්න පුළුවන්. ගොඩක් වෙබ්සයිට් තියෙනවා free earn කරන්න බෑ, ටික කාලයක් යනකොට නතර කරන. ඒ වුණාට මම දැක්කපු හොඳම ස්පීඩ්ම වෙබ්සයිට් එක තමයි මේ IPTC කියන්නේ. IPTC free earn කරන්න පුළුවන්. වගේම withdrawal එකක් හරිම ඉක්මනින් අපිට ගන්න පුළුවන්. හරි. මේකේ පරණ විදිහටම අනිත් ඒවා ගැන කතා කරනකොට නම් මගේ කලින් මම කියපු වීඩියෝ එකේ තියෙන විදිහටම තමයි bank details ඔයාලට earn කරන්න තියෙන. ඒ වගේම තමයි මේකේ අලුත් අප්ඩේට් එක අලුත් දෙයක් වෙලා තියෙනවා. ඔයාලට මතක ඇති මේක ඇඩ්වර්ටයිස්මන්ට් වෙබ්සයිට් එකක් හින්දා ඇඩ් බලන්න සල්ලි හොයන්න තියෙන්නේ. ඉතින් මම කලින් වීඩියෝ එකේදී ඇඩ් බලන්නේ කොහොමද කියලා මම කියලා දුන්නා. නමුත් මම මේ වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් නම් මම ඒකත් හිතන දෙනවා view ad කියලා. මෙන්න මේ view ad කියන එකට යන්න. ඔයාලට මුදල් හොයන්න ඕන නම් free earn කරනවා නම් ඊට පස්සේ මෙතන තියෙන ad වගේක්. මම දැනට මේ ad ටික බලලා ඉවරයි. එක ad එකක් ඉතුරු කරා මම මේ ad එක බලලා පෙන්නන්න. ඉතින් අලුතෙන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් එයාට මේක ප්‍රයෝජනවත් වෙයි. ඒකින්ද මම මේ ad එක බලලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ad වගේක් එනවා. මේ ad බලලා තමයි ඔයාලට සල්ලි earn කරන්න තියෙන්නේ. අනිවාර්යයෙන් මගේ පළවෙනි වීඩියෝ එක බලන්න පැහැදිලිවම තියෙනවා මම මේ ad කොහොමද බලන්න කියන එක. මම මේ අලුත් ටික තමයි ඔයාලට පෙන්වන්නයි සහ ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර ටිකත් එක්ක තමයි මම මේ වීඩියෝ එක හදවුවේ. ඒකයි මම ආපහු මේක හදන්න හිතුවේ. ඉතින් මම මේ ad එක පොඩ්ඩක් බලලා පෙන්නන්න මේ ad එකක් කොහොමද බලන්නේ කියලා. ඔයා මේක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාව ඇඩ් එකට ගෙනහිල්ලා මෙන්න මේ උඩින්ම මෙන්න මේ හරිය බාර් එකක් යනවා. ඔයාලට පේනවා මෙන්න මේ බාර් එක හරිය ඉක්මනට යනවා. කියලා මේ බාර් එක පිරුණාට පස්සේ මෙන්න මෙතනදී අහනවා රවුන්ඩ් පිච් එක තෝරන්න. කියන්නේ ඔළුවෙන් හිටගෙන පින්තූරය ඇතන මම ඒක zoom කරලා ඔයාලට පෙන්නන්න. මෙන්න මෙතන ඔයාලට වෙනා මේ ෆොටෝ ටිකේ මෙන්න මේක ඔළුවෙන් හිටගෙන දෙනවා. මෙන්න මේ වගේ ඔළුවෙන් හිටගෙන තියෙන පින්තූරේ ටච් කරන් විතරයි ඔයාලට තියෙන්නේ. ඊට පස්සේ මෙතන වැටෙනවා thanks for watching කියලා වැටෙනවා. ඊට පස්සේ අපි බෑක් වුණාට පස්සේ ඔයාලට පේනවා අනිත් ඒවා වගේම ඒ ඇඩ් එකත් අඳුර වෙලා තියෙනවා. ඒ කියන්නේ මම මේ ඇඩ් එක බලලා තියෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන ඩොලර් ගාන මගේ මේන් බැලන්ස් එකට එකතු වෙනවා. මේ විදිහට තමයි ඇඩ් ටික බලන්නේ. ඒ වගේම තමයි මේකේ තියෙන අලුත්ම අප්ඩේට් එක ගැන මම කතා කරොත් එහෙම මගේ කලින් වීඩියෝ එකේදී ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකේ පටන් ගත්ත මුල් දවස්වල අපිට තිබුණේ ඇඩ් බලන්න විතරයි. ඒ කියන්නේ view ad බලන්න විතරයි. ඉතින් අලුතෙන් මෙයාලා අප්ඩේට් එකත් එක්ක view ad දීලා තිනවා අපිට. මෙන්න මෙතන තියෙනවා watch video කියලා. ඉතින් ඒ watch video එකට යන්න ගියාට පස්සේ මෙතන videos වගේක් තියෙනවා. මෙන්න මේ videos වල මෙන්න මෙතන watch කියන එක touch කරන්න. touch කරාට පස්සේ මේ වීඩියෝ එක play වෙනවා. play වුණාට පස්සේ ඔයාලට මෙතන තියෙනවා මේ උඩ earn කියලා සතක ගාණක් ඩොලර්. ඒකත් ඔයාගේ main balance එකට එකතු කරගන්න පුළුවන්. මේක තමයි අලුත් update එකේ මෙයාලගේ website එකේ වෙනස් වෙලා තියෙන්නේ. වීඩියෝත් ඇතුළත් කරලා තියෙනවා. ඒක එකක්. එතකොට view ad බලන්න පුළුවන්, video ad බලන්න පුළුවන් IPTC එකේ. ඊළඟ කාරණේ තමයි withdrawal එකක් ගන්න විදිහ. withdrawal එකක් ගන්න විදිහ හරිම ලේසියි. මම කලින් වීඩියෝ එකේ කලින් පරණ වෙබ්සයිට් එකේ විදිහටම තමයි අලුත් එකේත් වෙනසක් වෙලා නැහැ. කාවන් නැහැ මම එකක් කියලා දෙනවා. මෙතන support කියලා icon එකක් තියෙනවා. මෙන්න මේ support icon එකට යන්න ඔයා. ගියාට පස්සේ මෙන්න මෙතන මේ වගේ ෆෝම් එකක් පෙන්නනවා. මෙතන උඩම තියෙන එකේ මෙතන ඉරි කැලලට ටච් කරලා ටච් කරපුවම ඔයාලට මෙන්න මේ විදිහට එනවා. මෙන්න මේකේ payment support කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන පළවෙනි කොටුවේ ඔයා
බෑන්ක් කියලා දෙන්න. බෑන්ක් කියලා ගහ ගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන තමයි ඔයාගේ බෑන්ක් ඩීටේල්ස් ටික දෙන්න තියෙන්නේ. බෑන්ක් ඩීටේල්ස් ටික දෙන්නේ ඔයා මුලින්ම මෙතන ටච් කරන්න ඔයාගේ බැංකුවේ නම. උදාහරණයක් විදිහට සම්පත් බැංකුව නම් සම්පත් බැංකුව. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉරි කෑල්ලක් ගහන්න. ඊට පස්සේ බැංකුවේ විදිහටම බැංකු පොතේ තියෙන විදිහට ඔයාගේ නම ටයිප් කරන්න. ඊට පස්සේ බැංකු කෝඩ් එක, බ්‍රාන්ච් කෝඩ් එක, ඔයාගේ දිස්ත්‍රික්කය සහ ඔයාගේ ටෙලිෆෝන් නම්බරය එක දිගට මෙහෙම ටයිප් කරන්න මෙන්න මෙතන. එක දිගට ටයිප් කරන්න මෙහෙම ඉරි කෑල්ලක් ගහලා එක දිගට ටයිප් කරන්න ඔයාගේ බැංකු ඩීටේල්ස් ටික මෙතන අනිවාර්යෙන් හරියට ෆිල් කරන්න. ෆිල් කරලා මෙතන send කියන එක දෙන්න. එච්චරයි ඔයාලට දෙන්න තියෙන බැංක් ඩීටේල්ස් ටික. ඊට පස්සේ දුන්නාට පස්සේ ඔයා withdrawal එකක් ගත්තට පස්සේ හොඳට මතක තියාගන්න මේකේ withdrawal එකක් ගන්න පුළුවන් ඩොලර් එකෙන්. ඉතින් withdrawal එකක් ගන්න ඕන වෙලාව දවසට ඩොලර් දෙක පිරුණාට පස්සේ ඔයාලට මෙතන withdrawal කියන ඔප්ෂන් එකට කෙලින්ම යන්න පුළුවන්. මෙන්න මේ withdrawal කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා මෙතන බැංක් කියලා තියෙනවා. මෙන්න මේ බැංක් කියන එක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ බැංකු ඩීටේල්ස් ටික ඔක්කොම මෙතන තියෙනවා. ඔයාලට ඕන නම් withdrawal එක බැංකුවට ගන්න මෙන්න මෙතන send කියන එක දුන්නාට පස්සේ ඔයාගේ බැංක් එකටම මෙන්න මේ සල්ලි ටික ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි IPTC එකයි මට කියන්න තිබුණේ. ඉතින් අලුත් අප්ඩේට් එක සහ ඔයාලගේ පුංචි පොඩි ප්‍රශ්න ටිකක් නිතරම අහන හින්දා මම මේ ටික කිව්වේ. ඒක තමයි ඔයාට අවශ්‍ය නම් ඔයාගේ රෙෆරල් ලින්ක් එක ගන්න. මෙන්න මෙතන බැනර්ස් කියලා අයිකන් එකක් තියෙනවා. මෙන්න මේ බැනර්ස් වලට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ ලින්ක් එක ගන්න. ඔයාට පේනවා මෙතන උඩම තියෙනවා ඔයාගේ ලින්ක් එක, රෙෆරල් ලින්ක් එක. මෙන්න මේ විදිහට ගන්නත්. ඉතින් පරණ විදිහටම තමයි පොඩි වෙනස්කම් ටිකක් තියෙන්නේ. මේ ටික තමයි මට ඔයාලට කියන්න උවමනා වෙලා තිබුණේ. ඉතින් IPTC වෙබ්සයිට් එක 100% සාර්ථකයි. හොඳම වෙබ්සයිට් එකක් සහ ගෙවීම් හොඳටම කරනවා. ඉතින් මේ වීඩියෝ එක මේ ටික තමයි මට ඔයාලට IPTC වෙබ්සයිට් එක ගැන කියන්න උවමනා වෙලා තිබුණේ. ඉතින් ඔයාලා උත්සාහ කරලා බලන්න කරන්න සාර්ථකම වෙබ්සයිට් එකක්. හොඳට සල්ලි earn කරන්න පුළුවන් වගේම පැකේජ් සිස්ටම් එකක් තියෙනවා. ඒ සිස්ටම් එකත් ඔයාලා බලලා කැමති නම් පැකේජ් එකක් ගන්න. පැකේජ් එකක් අරගෙන තව ඔයාලට ඉන්කම් එක ලොකු ගානකට යන්නත් පුළුවන් එහෙම වුණොත්. ඉතින් මගේ වීඩියෝ එක නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තව යාළුවන්ට බලන්න ෂෙයා කරන්න වගේම අනිවාර්යයෙන් මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට අපිට පුංචි bell icon එක click කරන්න. එහෙම වුණොත් මම මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification විදිහට ගෙන්න ගන්න පුළුවන්. තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමුතුරු සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.